Okay. Hi යාළුවනේ, දෙනු ටෙක් ලංකා යූටියුබ් චැනල් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා දකින්න ඇති තම්බ්නේල් එක අද මොකක් ගැනද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ කියලා. අද ගෙනල්ලා තියෙන්නේ ඊ-මනි සම්බන්ධ වීඩියෝ එකක්. මේකෙන් සල්ලි හොයන්න තියෙන්නේ ගේම් එකක් ගහලා. ලේසිම ගේම් එකක් ගහලා තමයි සල්ලි හොයන්න තියෙන්නේ. ඔයාලා ඉස්සෙල්ලාම විශ්වාස කරයිද දන්නේ නැහැ විඩ්‍රෝවල් එනවද නැද්ද කියලා. ඒ හින්දා මං ඉස්සෙල්ලාම පෙන්නන්නම් විඩ්‍රෝවල් එනවද නැද්ද කියලා. මං විඩ්‍රෝවල් එක ගත්ත විදිහ මං පෙන්නන්නම්. මෙහෙම ඇප් එක තියෙනවා. මං ඇප් එකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙතනින් යනවා මං විඩ්‍රෝවල් හිස්ට්‍රි එකට. මං ඉස්සෙල්ලා ගොඩාක් ඒවා දැන් ශ්‍රී ලංකාවට තාම PayPal එන ගමනේ තියෙන තාම ගොඩක් ඇප් වලින් විඩ්‍රෝ ගන්න බෑ. ඊට පස්සේ මං පිලිපීන් ඇකවුන්ට් එකක් හදලා ඒකට විඩ්‍රෝ ගත්තා. මේ තියෙන්නේ PayPal 0.015 තමයි විඩ්‍රෝ කරලා තියෙන්නේ. මගේ ඒකට විඩ්‍රෝ කරලා තියෙනවා සක්සස් කියලා තියෙනවා. ඉන්න මං පෙන්නන්න PayPal එකට ගිහිල්ලා දැන් මං. ඔයාලට පේනවා ඇති රීසන්ට් ඇක්ටිවිටි එකේ පෙන්නනවා Hong Kong your tech කියලා. ඒ කියන්නේ මේ ඔයාලට පෙන්නන්න මෙතන තියෙනවා fruit boom. ඒක තමයි ඇප් එක. ඉස්සෙල්ලා මං ගියේ ඒක තමයි ඇප් එක. ඒකෙන් ඇවිල්ලා තියෙනවා අර ඉස්සෙල්ලා ගා. ඒකේ ෆී එකක් කැපෙන්නේ නෑ. ඒ ගානම එනවා ඔයාලට. අපි යමු එහෙනම් වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඇප් එක ඕපන් කරගන්න. ඔයාලට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න මං ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එකේ දාලා තියන්න. ඔයාලා ගිහින් ඇප් එක ඕපන් කරගන්න. ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ ඕපන් කරගන්න. මෙහෙම ටිකක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට මගේ ලින්ක් එකෙන් ආවොත් welcome bonus එක විදියට ඩොලර් එකයි කොයින් 100ක් හාට් 10ක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙතන ක්ලේම් now දෙන්න. ඊට පස්සේ මෙතනින් යනවා continue with Facebook, continue with Google. මං නම් රෙකමන්ඩ් කරන්නේ continue with Google තමයි. ඉතින් continue with Google දීලා ඔයාලා කැමති account එකෙන් මෙතනින් login වෙන්න තියෙනවා. මම මේ විදියට මගේ account එකේ login වෙනවා. මෙහෙම login වුණාම පස්සේ congratulations you got dollar එකයි coin 100යි අර heart 10 හම්බුණා. දැන් මම ඊට පස්සේ මේ තියෙන්නේ USDT එක අර හම්බ වෙච්ච coin 100ක් තියෙනවා. ඔයාලා මෙතනින් කරන්න තියෙන්නේ සල්ලි හොයන්න. මෙතන තියෙනවා ඩේලි ටාස්ක් ටික. මෙන්න මෙහෙම කම්ප්ලීට්. ඕපන් ගේම් එකට කොයින් 10ක් හම්බ වෙනවා. මේ දෙක ක්ලේම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ගේම් 10ක් දවසට ප්ලේ කරොත් ඔයාට කොයින් 80ක් හොයා ගන්න පුළුවන්. තව ගේම් පොඩ් ඔය 10 ගහනකොට හම්බ වෙන ඔය තුන්සිය ෆුට්ස් කියලා එන්න ඒක මේව කරාම කොයින් 50ක් හම්බ වෙනවා. ඊට පස්සේ කම්ප්ලීට් to hard quests. ඒක ඔයාලා දන්නේ නෑ. ඔයාලා මේකේ go එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා මෙහෙම අයිකන් එකක්. ඒක ටච් කරන්න ස්ටාර්ට් දෙන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම තැනකට එනවා. ඊට පස්සේ මෙහෙම ටිකක් මේ තැන් ඔබ ඔබ ඉන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලට මේක ටික තප්පර 60ක්, තප්පර දෙකක්, තප්පර 60ක් විනාඩි දෙකක් වගේ මෙව කරන් තියෙනවා. ඊට පස්සේ මේක සියයට සීයක් කම්ප්ලීට් කරාම ඔයාලට ගිහින් බලන්න පුළුවන්. මෙතන අයිකන් එක ක්ලික් කරලා ගිව් අප් දෙන්න පුළුවන්. ඊට පස්සේ ගිව් අප් දුන්නාන් පස්සේ ඔයාලට හාට් පහක් හම්බ වෙනවා එකකින්. ඊට පස්සේ ඒ දෙකක් කරාම ඔයාලට කොයින් 50ක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලට මිනිත්තු 30ක් මේ ගේම් එක ඔන්ලයින් හිටියොත් තව කොයින් 30ක් හම්බ වෙනවා. මෙතන ඔයාලට කොයින් 1000ක් හම්බුනාම විඩ්‍රෝ කරගන්න පුළුවන්. මේ විදිහට PayPal account එක කනෙක්ට් කරගන්න පුළුවන්. PayPal ගිහලා ඊට පස්සේ PayPal email එක මෙතන දෙන්න. ඊට පස්සේ ඕකේ කරන්න තියෙන්නේ. හරි, අපි බලමු කොහොමද ගේම් එක ගහන්නේ කියලා. දැන් ප්ලේ දුන්නාන් පස්සේ මෙහෙම ඔයාලට නිකන් ඔබන්න තියෙන්නේ. ඔය එකම වර්ගයේ පළතුරු තියෙන්නේ. අන්න ඒව උඩ ඔබන්න තියෙන්නේ. ගිහින් මේ විදිහට. පේමන්ට් ගෙඩි ඔය එක එක වර්ග තියෙනවා අඹ. මේක කරන්න තියෙන්නේ. මේ විදිහට කරන්න තියෙන්නේ. මේ කොයින් හම්බෙන්නේ මේන් බැලන්ස් එක නෙමෙයි. මේ කොයින් හම්බෙන්නේ වෙනම තැනකට. මෙන්න මේ විදිහට මං දැන් කැන්සල් වෙනවා. කැන්සල්. මෙන්න මෙතනට තමයි අර අපි ගේම් ගහනවාට කොයින් ටික හම්බෙන්නේ. එතනින් ගිහින් ඔයාලා ඩේලි ටාස්ක් ටික අනිවාර්යෙන් කරන්න ඕනේ. එතකොට මෙතනින් හම්බෙනවා අර ගහපු කොයින් ටික. ඊට පස්සේ මෙතනින් ක්ලේම් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ඒ කොයින් ටිකෙන් ගේම් එකක් තියෙනවා වෙනම ගේම් එකක්. ඒකේ මේන් බැලන්ස් එක තමයි හම්බෙන්නේ. ස්ලොට් විඩ්‍රෝ එකක් තියෙන්නේ. ඒක ටච් කරාම ඒකට කොයින් 5000ක් ඕන. ඔය ගේම් ගහනකොට කොයින් 5000ට වඩා කොහොමත් හම්බ වෙනවා. 5000 නෙවෙයි සෝරි 50000. කොහොමත් 50000ට වඩා හම්බ වෙනවා. ඊට පස්සේ මෙතනින් ලොටරි ඩ්‍රෝ කරකුවම හම්බ වෙනවා කොයින් 100ක් හම්බ වෙන අවස්ථා තියෙනවා. ඩොලර් 0.1ක්, හාට් එකක්, කොයින් 500ක්, ඩොලර් 0.5, කොයින් පහක්, කොයින් නෙමෙයි මේ හාට් පහක් වගේ හම්බ වෙන අවස්ථා තියෙනවා. ඒකත් කැන්සල් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම තියෙනවා මේක. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලා ස්කෝර් ලකුණු 1000ක් ගත්තම ඩොලර් 0.1ක්, ලකුණු පොයින්ට්ස් 10,000ක් ගත්තම ඩොලර් 0.1ක් ඔය වගේ තියෙනවා. යටට යන්න යන්න ගොඩාක් තියෙනවා. ඒවත් කරලා ඔයාලට සල්ලි හොයා ගන්න පුළුවන්. මෙතනින් තව ඉන්වයිට් කරලත් සල්ලි හොයා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන එක දුන්නාන් පස්සේ මෙතනින් ඔයාලට ලින්ක් එකක් හම්බ වෙනවා. මෙන්න මේ දේ ලින්ක් එකෙන් ගිහින් ලින්ක් එක ඔයාලා යාළුවන්ට වගේ ෂෙයා කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. මෙතෙන් තව තියෙනවා රිවර්ස් කියලා එකක්. ඔයාලට මෙතනින් මං අර කිව්වේ හාට් කතාව. මෙන්න මේ හාට් එකතු කරන්න ඔයාලට සල්ලි හම්බ වෙනවා. දැක්කද? අර කලින් මගේ ලින්ක් එක ආව පස්සේ අර හාට් 10ක් හම්බුනේ. අන්න ඒ හාට් 10 එකතු වුණාන් පස්සේ මට හම්බුණා ඩොලර් 0.5. තව තියෙනවා 100ක් හොයන්න ඒ වගේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට හොයා මේ කන්ටිනියු කරගන්න පුළුවන්. තව මෙතනිනුත් හාට් එනවා. මේවා කම්ප්ලීට් කරන්න එනවා මේ හාට්. ඒ වගේ තමයි මේ ගේම් එක කරන් තියෙන්නේ. මෙතන ඉතින් මෙතන ID එක සබ්මිට් කරාම තව 0.5ක් හම්බ වෙනවා. අර ඔයාලගේ මගේ ලින්ක් එක මත රෙෆරල් ID එකක් එතන තියෙනවා. ඒක කොපි කරාමත් තව ඩොලර් 0.5ක් හම්බ වෙනවා. ඔහොම තමයි ඉතින් තියෙන්නේ. ඔයාලට මම පෙන්නුවා විඩ්‍රෝල් ප්‍රූෆ්. මේකෙත් එහෙම තමයි විඩ්‍රෝ කරන් තියෙන්නේ. මේකේ නම් අවම ඩොලර් 5ක් ඕනි විඩ්‍රෝ ගන්න. විඩ්‍රෝ මෙතන ඇඩ් කරලා ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන්. මෙතන නම් ඔයාලට ඕනි ඩොලර් 0.01. ඒ කියන්නේ කොයින් 1000. මේක දවස් 3කින් වගේ ඔයාලට විඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ලේසිම වැඩක් නිකන් ඉන්නවට ඔයාලට කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.